Milo Sports Academy තුලින් අද දිනේ අපි ඔබට කතා කරන්න යන්නේ කඩළු රැකීම මම තමයි විකට් කීපින් පිළිබඳව. ඔබට මතක ඇති අපි මුලින්ම කඩළු රැකීම පිළිබඳ සමහර දේවල් එහෙම නැත්නම් බේසික් දේවල් කීපයක් කියලා දුන්නා. අද දිනේදී අපි නැවතත් මතක් කිරීමක් සමගින් ඒ වගේම අපි කියනවා පුහුණු වීම වලදී එහෙමත් නැත්නම් ඔබ ප්‍රැක්ටිස් සෙෂන් එකක් කරන වෙලාවේදී කඩළු රකින්නෙක්ට කරන්න පුළුවන් පුහුණු වීම නැත්නම් ඩ්‍රිල් එකක් කොහොමද අපි කරන්න කියලා දෙන්න යන්නේ. විශේෂයෙන්ම කඩළු රකින්නෙක් කියන්නේ කණ්ඩායමේ ඉන්න හොඳම පන්දු රකින්න හා සමාන කෙනෙක්. ඉතින් ඔහු තමයි බොහෝ වෙලාවට මේ කණ්ඩායමේ පිටිය සකස් කරන්න නායකයාට බොහෝ වෙලාවට උපදෙස් ලබා දෙන්නේ. එහෙම නැත්නම් සහාය වෙන්නේ. ඉතින් ඒ නිසා මේ කඩළු රකින්න කියන පුද්ගලයා තාමත්ම වැදගත් සතතයක් වෙනවා තරඟයකට ගියාම. ඉතින් ඔහු ඉන්න ආකාරයේ ඉඳන් අපි ඔබට මතක් කරලා දෙන්නම් නැවතත් කොහොමද කඩළු රකින්නෙක් හැටියට ඔව් ඉන්නට අවශ්‍ය වෙන්නේ. ඉන් පස්සේ කොහොමද පුහුණු වීම වලදී අපි කඩළු රකින්නන් සමග අපි කියනවා පන්දු රැකීමේ නැත්නම් කඩළු රැකීමේ ඩ්‍රිල් එකක් කරන්න කොහොමද කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. මේව දකින්නේ කඩළු රකින්නෙක් මුලින්ම ඉන්න ඕන අවශ්‍ය ආකාරය. ඔබට පේනවා ඇති මේ අපි හඳුන්වන්නේ ඕස් ස්ටම්ප් එක කියලා. ඔහුගේ මේ ඇතුල් පාදයේ තියෙන්නේ ඕස් ස්ටම්ප් එක කෙලින්. අත් දෙක ඉතාමත්ම හොඳින් ඇරිලා තියෙනවා ඔබට පේනවා ඇති. ඒ වගේම අපි කියනවා සාමාන්‍යයෙන් අත් දෙක හොඳට ඇරලා තියෙනට අවශ්‍යයි. ඒ වගේම ඔහුගේ බර සමබර තිබීම තමයි වැදගත්ම දේ. මෙහිදී කඩළු රකින්නෙක් පන්දු රකින්නෙක් වගේම තමයි ඔහුගේ බර සමබරව තිබ්බේ නැත්නම් අපි අර පිටිකරණයේදීත් කතා කරා බැලන්ස් එක ගැන මෙන්න මේ ආකාරයේ ඔහු ඉන්නට අවශ්‍ය. නැත්නම් මෙහෙම කරොත් ඔහු මේ පැත්තට වැටෙන්න මේ පැත්තට යන්න පුළුවන් සමබරතාවයක් තියෙන්නේ නැත්නම් ඒ නිසා සාමාන්‍යයෙන් ටිකක් උස ක්‍රීඩකයෙක් වුණත් බොහෝ දෙනා හිතනවා මේ කඩළු රකින්නෙක් වුණාම ඔහු කොට වෙන්නට අවශ්‍යයි කියලා. එහෙම නැහැ. ඉතින් ඒ නිසා මේ සමබරතාව තිබා ගැනීම තමයි වැදගත්ම දේ. ඔබට පේනවා ඇති කකුල් දෙකේ දනිස් දෙක තාමත්ම හොඳින් නැවිලා ඒ වගේම වේට් එක බැලන්ස් ඒ තමයි වැදගත්ම දේ. දැන් අපි ඔබට කියලා දෙනවා සාමාන්‍යයෙන් කොහොමද මේ වෙලාවේ කඩළු රකින්නෙක්ට කරන්න පුළුවන් ඩ්‍රිල් එකක් පිළිබඳව.